आयबोन कालीन प्रवृत्ति वार्ता करने अंक एक सीएटीवी रात्रि प्रवृत्ति विकास व्याय आरंभ वाने माओ देशवानी डब के दरे प्रथम एन अवधाने या सिरस तालवित है मुकुटु मार्ग के वो मेरठ टके ना आ आइस मात्रा किलो एक से विसी पाहक समगे सेक करुवान दोनों दिन को अतनंगुटे कांतावान देदने कुत्ते यात्रे जावार में महामूल करु डुबाही सिटी ने निपुण नमत्ते कुबावट हंदुना गनी उत्सव समय जनता वगे आरक्षा विरुवेन हमुदा शनिक विहिदुम यतुरु पैदी खंडायमाक औरुद्धट पंदहसे दीमनाव लबा दीम अद सहा हेटे एतें प्रदेश वल गैटलू अलुत औरुद्धे पलमु चारित्रय परण औरुद्धट स्नानय अदाई विष कारक पोलतेल रैगिन बाबरा पिटवयाई विष पोलतेल रटे नह हिसतेल गाने पोलतेल वली नेवे कियलवत विपक्षय दन्नह लसंत कियाई अपे मिनिसुद कुरुल्लोद हिरुनिका प्रश्न कराई कोलंब वराय नगरय चीन प्रांत्यक वीम वलक्विय नुहेकी अनुर कियाई रटतुल क्रियात्मक महापरिमाण मद्रव्य जावारमक पिलिबंदवाई प्रथमेन तोरतुरु अखंडव सिधुकल मेहमक प्रतिफल दिन तुनक कालत ऐस मद्रव्य किलो एक विसी पहाक प्रमाण समग सकुन दुलोस दिन अतर गणीमठ पोलिस समत्वतिवा मेहि आसन्नतम वेटलीम वाणे सपुगस्कंद रघवत्त प्रदेश अद दिन सिधुकल वेटलीम एहि ऐस मद्रव्य किलो सियगट अधिक प्रमाण स्वागणीमठ पोलिस समत्वना दीर्घकालीनव पोलिस मद्रव्यनाश कार्यांशे मगिन सिधुकर्ण लद विमर्शनेक प्रतिपल अणुवाई मे वेटलीम सिधुकर्ण लभुवे पेरेदा दिनेदी वत्तल प्रदेशेदी एक सेक्करुवे कतडंगुट गत्ता ओहु बारे तिबु हेरोइन ग्राम 102ක් सह आइस स्वर्गे मद्रव्य ग्राम 113ක් स्वागणु लभुवा मे सेक्करु अतडंगुट गैनीमेन पशुव प्रश्न किरीमेन अनतुरुव ईये दिनेदी जायल निवंदम प्रदेशेदी तवत् सेक्करुवान 4 दिनेक सह सेक्करकार्यान 2 दिनेक समग आइस स्वर्गे मत् द्रव्य अडांगु पैक दहातुना खोयागानु लबुआ ए दहातुना मैंने परीक्षा करी में दी अनावरणे भी तिबेनवा किलोग्राम पहालो का प्रमाण या काई स्वर्गे मद्रव्य तिबेन बावट अद दिन सावसा हतरटा पामना सपुगास्कांद पुलिस वासमे राग्गहावत्त माबीम प्रदेशे पुलियट गणनाला द निवसक तिबी आई स्वर्गे मद्रव्य अडांगु पैक अणु एक सोयागणु लबुआ मैनबैली में दी आई स्वर्गे मद्रव्य किलोग्राम एक दहायक पामन तिबेन बावट अनावरणे भी तिबेनो यानुआ में दिन तुनक कालयक अतुलत दुकरला द मेहिम में दी ऐश्वर्गे माद्रव्य किलोग्राम एकसिय विसिपहाक पामन अतडंगोट गैनीमट माद्रव्य नाशक कार्यांशिट हैकियावाक लबी तिबिनो यानुआ में समस्त रियावलिये दी सककारुआन दहा देनेक सककार्यान देदेनेक अतडंगोट गैनीमट हैकियावाक लबी तिबिनो में माद्रव्य तोगे अतडंगोट गैनीमत समग तवदुरटात विमर्शन किरीमेदी अनावरणे वेन्ने दैनट एक्सतराबी एमी राज्य दुबई वल सिटीन निपुण नमैत्तेक विसिन मेहेवीम कटयुतु कर ऐति बावट एसे वेतात मेम माद्रव्य तोगे एवीम संविधानिक कर ऐत्ते मेराट माद्रव्य जालयट अवश्य करन दैनट विदेश රටවල් දෙකක සිටින රූබන් සහ ලාල් නැමැති පුද්ගලයන් දෙදෙනෙකු බවටත් අනාවරණය වී තිබෙනවා. ඔවුන්ගේ මෙහෙයවීම මත නිපුණ නැමැත්තා ඩුබායි සිට මේ මද්‍රව්‍ය තොගය මුහුදු මාර්ගයෙන් එවා ඇති බවට ලැබී ඇති තොරතුරු අනුව වාර්තා වී තිබෙනවා. මෙම මද්‍රව්‍ය තොගයෙන් යම් යම් කොටස් ලබාගත් පුද්ගලයන් රසක් පිළිබඳ ජාලයක තොරතුරු අනාවරණය වී තිබෙනවා. ඒ සම්බන්ධයෙන් විමර්ශන පවත්වා ඉදිරියේදී අපි ඒ පිළිබඳව හෙළි කිරීමට බලාපොරොත්තු වෙනවා. मुलु राटम सतुटीन बला सिटीन्ने अवरुद्ध एलमेनक तव दवस देखा इतिबेन्ने अलुत अवरुद्ध उदावेन्न अलुत अवरुद्धे नेकत चारित्र वल्ट अणुव परण अवरुद्ध संधा स्नानय अदट यदी तिबेनवा आयु बोहो वेवा सिंहल तेमल अलुत अवरुद्ध उदावेन्न तेने तव दवस देखाई හරියටම ගත්තොත් අවුරුදු දෙකකට පස්සේ තමයි මේ විදිහට හරි අපිට අලුත් අවුරුද්දක් සමරන්න පුළුවන් වෙලා තියෙන්නේ. බොහෝ දෙනෙක් මේ වෙනකොට නගරය අතහැරලා තමන්ගේ උපන් ගම්බිම් මහගෙවල් වලට ගිහිල්ලා දැන්. සමහරු මේ වෙලාවෙත් තම ගම්බිම්වලට යමින් ඉන්නේ. මතක තියාගන්න මොන දේ කළත් මේ කොවිඩ් වසංගත කාලයක් තවම අපි ගත කරන්න කියලා. මේ හැම දෙයක්ම මතකයේ තියාගෙන और चारित्र नकत्कन मतक करनाई मम सूदानाम पेलने
අවුරුදු නැකත් චරිත්‍ර දැන් ආරම්භ වෙමින් තියෙනවා අවුරුද්දේ පළමු චරිත්‍රය පරණ අවුරුද්ද සඳහා උස්නානිය අදට තමයි යෙදිලා තියෙන්නේ දියුල්පත් විශ්ව මිස්ටර් නානුක උස්නානිය කර ඉෂ්ට දේවතා අනුස්මරණයේ යෙදීම ඉතා සුබපවයි ජ්‍යොතිෂී දැක්වෙන්නේ අඩු ආදම් ලාබින් ඉලක්ක කර ගනිමින් රජය විසින් ලබා දෙන රුපියල් 5000 දීමනාව ලබා දීම අදින් ආරම්භ වුණා. කෙසේ වෙතත් ඇතැම් ප්‍රදේශවල රුපියල් 5000 දීමනාව ලබා දීමේදී ගැටලු සහගත තත්ත්වයන් ඇති වූ බවත් ඇතැම් ප්‍රදේශවල ඒ ඉතා සාර්ථකව සිදු වූ බවත් අප ප්‍රාදේශීය වාර්තාකරුවන් පැවසුවා. අඩු ආදායම් ලාභීන් සහ සමෘද්ධි ලාභීන් ඇතුළු පාර්ශ්ව කිහිපයකට අලුත් අවුරුදු සමය වෙනුවෙන් රජය විසින් රුපියල් 5000ක් ලබා දීමට තීරණය කළ අතර එය අද සිට ක්‍රියාත්මක වනවා. ඒ අනුව අද සහ හෙට යන දින දෙක තුල මෙම 5000 දීමනාව අදාළ පාර්ශ්ව වෙත ලබා ගත හැකි. මේ අතර අද ප්‍රදේශ කිහිපයක 5000 දීමනාව බෙදා දීම සිදු වුණේ මේ ආකාරයෙන්. එමෙන්ම රාජ්‍ය අමාත්‍ය ශහන් සේමසිංහ මහතාද අද 5000 බෙදා දීම නිරීක්ෂණය කිරීම සඳහා පැමිණ තිබුණා. මේක දෙන්න ගිහිල්ලා සාම්පූර්ණ බලනවාද? මෙතර අද දින කලුතර දිස්ත්‍රික්කයේ මෙම දීමනාව ලබා ගැනීමට පැමිණි පිරිස් අපහසුතාවයට පත් වී ඇති අයුරුද අපට දක්නට ලැබුණා. සමෘද්ධි විස්තර කතාරේ නැද්ද? කතා කරාමයි දැන් ෆෝන් එක ඔෆ් කියලා කියනවා. කෙසේ වෙතත් කලුතර දිස්ත්‍රික් ලේකම්වරයා ප්‍රකාශ කළේ අද උදෑසන කාලයේ 5000 ලබා දීමේ යම් ප්‍රමාදයක් සිදු වූ අතර මේ වන විට 5000 බෙදා දීමේ කටයුතු විධිමත්ව ක්‍රියාත්මක කරන බවයි. උදෑසන බැංකුවලින් මුදල් නිදහස් කර ගැනීමේදී යම් කිසි ආකාරයක ප්‍රමාදයන් සිදු විය හැකිව තිබුණා. නමුත් ඉන්පසුව දහවල් 12 වෙනකොට මේ සියල්ල निराකරණය කරගෙන බෙදීමේ කටයුතු සියලුම ස්ථානවල විධිමත්ව ආරම්භ කරලා තියෙනවා. එමෙන්ම රජය විසින් ලබා දෙන රුපියල් 5000 දීමනාව අද හැටන් සමෘද්ධි කාර්යාලය නෙලදරින් විසින් ලබා නොදීම නිසා දීමනාව ලබා ගැනීමට පැමිණි වතුකරේ ජනතාව දැඩි අපහසුතාවයට පත්ව හිස් අතින් සියනිවෙස් වෙත යාමට සිදු වුණා. පෙරේදා නිවුස් එකේ කිව්වනේ 5000 දෙනවා කියලා. ඉතින් මේ ආපම කියන ඒගලන්ට පණිවිඩ ආවේ නැල්ලු ආණ්ඩුවේ. මේ 5000 දෙන්න මිනිසුන්ට 5000 දෙන්න ඇත්තයි දන්න. දන්න ඒක අහන්නත් පාලකයන්ට අපදන්න. පාලකයන්ගේ මේ අතර රජය විසින් ලබා දෙන වැඩිහිටි දීමනාව ලබා ගැනීමට හැටන් භගවන්තලාව ඇතුළු වතුකරේ වැඩිහිටි පුද්ගලයන් අද දැසන හැටන් භගවන්තලාව තැපැල් කාර්යාලය ඉදිරිපිටට පැමිණ සිටියා. කෙසේ නමුත් අද දින රජය නිවාඩු දිනයක් හේයින් තැපැල් කාර්යාලය වසා දැමීම හේතුවෙන් එම වැඩිහිටි පුද්ගලයන් දැඩි අපහසුතාවයකට පත් වුණා. මේ සල්ලි ගන්න ආවා පුතා. ඔව්. ඒ විලක දෙකිනෝ වාලා කියලා. ඔව්. ඒක තමයි අපි කල්පනා කරගෙන ඉන්නේ. රටේ ජනතාව නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට අනුගත නොවි කටයුතු කළහොත් මැයි මාසයේ ආරම්භයේදී යලිත් රට තුළ කොවිඩ් රෝගීන් වැඩි විය හැකි බව යුද හමුදාපති ජෙනරාල් ශ්‍රවින්ද්‍ර සිල්වා මහතා පවසනවා. යුද හමුදාපතිවරයා මේ බව ප්‍රකාශ කළේ මහනුවරදී මාධ්‍ය වෙත අදහස් දක්වමින්. හෙට දිනේදී එළඹීමට නියමිත සිංහල සහ දමිළ අලුත් අවුරුද්ද වෙනුවෙන් රටේ ජනතාව අපගේ චාරිත්‍රානුකූලව ඇඳුම් ඒ වගේම අනිකුත් රෙදි පිළි ලබා ගැනීම සඳහා විශාල වශයෙන් මේ කඩසාප්පු වලට යන කඩසාප්පු හිමියන් එම වෙළඳාම් කළ යුතු ආකාරය කඩවලට බඩු ගන්න යන අය හැසිරෙන්න ඕන ආකාරය පිළිබඳව උපදේශ මාලාවක් ලබා දුන්නා. මම හිතන්නේ උපදේශ අවශ්‍යතාවයක් නැහැ, බුද්ධිමත් ජනතාවක් දන්නවා කෙසේද සිටිය යුත්තේ කියන එක. ඉතින් එසේ තිබියදී කෙසේ හෝ අපි දකිනවා යම් කිසි පිරිසක් කතා කරන වෙලාවට මෝහාරණ පල්ලෙහාට දාලා ඒක නිකටට දාගෙන නිකාරණයක් හැටියට භාවිතා කරමින් කටයුතු කරනවා. ඉතින් මේක අවසනවන්ත තත්ත්වයක්. රටේ ජනතාවගේ සහයෝගය ලැබුණ නැත්නම් බොහෝ දුරට මේ මාස අවසාන වෙන විට ලබන මාස ආරම්භය වෙන විට කොවිඩ් ආසාදිතයන්ගේ වැඩිවීමක් දකින්න හැකියාවක් ලැබේ. ඉතින් ඒක විය යුතු දෙයක් නෙමෙයි. සෞඛ්‍ය හුරුපුරුදු වලට අනුගත වෙමින් කටයුතු කරලා රටෙන් කොවිඩ් තුරන් කිරීමට සහයෝගය දක්වන්න කියන එකයි කියන් තිබෙන්නේ.
අපිට පේන්න තියෙන වීදි පුරා මහ ජනතාව අසාමාන්‍ය විදිහට රැස් වෙලා ඉන්නවා. ඒ වගේම සමාජ දුරස්ථභාවය නොතකමින් කටයුතු කරනවා. විශාල වශයෙන් රෙදි පිළිවෙළන්සල් වල සහ විශේෂයෙන් බස් රථ තුළ අනවශ්‍ය ලෙස මහ ජනතාව එක්රොක් වෙලා කටයුතු කරන ආකාරය අපිට පේන්න තියෙනවා. ඊයේ දිනේ සහ අද දිනේ ඇතැම් ස්ථාන වලින් වාර්තා වුණා සීමාව ඉක්මවා 510 ආසන්නයේ වූ අවුරුදු උත්සව කිහිපයක් පැවැත්වුණු බවක්. ඒ නිසා මේ වගකීමෙන් තොරව කටයුතු කිරීමේ ප්‍රතිඵල ඉදිරි දිනවලදී මේ රටේ මහ ජනතාවට අත්විඳින්න සිද්ධ වෙනවා. මැයි මාසයේ මුලභාගයේ දිසා මැයි මාසයේ තුල අනවශ්‍ය ලෙස මේ වගකීමෙන් තොර හැසිරීම නිසා නිරෝධායන කාල සීමාවක් ගත කරන්න සිද්ධ වෙයි කියන එක තමයි අපේ බලාපොරොත්තුව. කොළඹ වරාය නගර ආර්ථික කොමිෂන් සභාව නම් පනත් කෙටුම් පතක් පසුගිය සිකුරාදා දින පාර්ලිමේන්තුව ඉදිරිපත් කර තිබූ බවත් ඒ තුලින් කොළඹ වරාය නගර ප්‍රදේශය චීන ප්‍රාන්තයක් වීම වැළැක්විය නොහැකි බවත් ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර් දිසානායක මහතා පවසනවා. ඒ අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් ශ්‍රී ලංකාවේ පුරවැසිකෝ වාසිකයෝ සිල්ලර වෙළඳ පහසුකමක් මිලදී ගනු ලබන කාණ්ඩ මත කොළඹ වරාය නගරයේ බලපදේශයෙන් පිටවී යන විට ගෙවීමට නියම කරනු ලැබිය හැකි යම් අයබදු නියම කරනු ලබන පරිදි ගෙවිය යුතුයි. ඒකදගල චිත්‍රපටිය බලන්න පුළුවන්. ඒක ඇතුළේ දෙන හෝටලින් කාලෙන්න පුළුවන්. හැබැයි එකෙන් බඩු වරන් එනවනම් බද්දක් ගෙවන්න. ඉතින් මේක වෙන රටක් නොවෙන්න කෙසේද? ඔබ විදේශ රටකට ගිහිල්ලා බඩු වරන් එනවනම් එහෙ රේගුවට බඩු පෙන්නලා අදාළ බද්දක් ගෙවන්න. නේ ඒකනේ මේ කියන්නේ. ඒ නිසා මේක වෙනමම රාජ්‍ය බවට පත්වීමේ අනතුරු මේ තුල ගොඩ නැගී තිබෙනවා. ලංකාවේ කිසිදු ව්‍යවසායකයෙකුට මෙම නගරයට ගිහිලා ව්‍යාපාර ආරම්භ කරන්න බෑ. ව්‍යාපාර ආරම්භ කරන ඔහු කළ යුත්තේ කුමක්ද? අරමුදල් පිටතින් සම්පාදනය කරගන්න. ඒක කරන්න පුළුවන් කාටද? විදේශීය බැංකුවකින් ලබා ගන්නා ණයකින් හෝ විදේශීය සමාගම්කරුවෙක් සමග හවුල් වීමෙන් හෝ හැර ලාංකීය ව්‍යාපාරිකයෙකුට මෙම ප්‍රාන්තයට ඇතුළු වෙන්න බෑ. ඒක එක වෙන ප්‍රාන්තයක් වෙන්නේ. ඊළඟ සේවා නියුක්තිකයට ශ්‍රී ලංකා රුපියල් නොවන නම් කරලද විදේශ ව්‍යාපාර මුදල් වලින් පරිශ්‍රමික ගෙවිය යුතුයි. ඒ කියන්නේ එම ප්‍රාන්ත තුල වැඩ කරන කාට හරි වැටුප් ගෙවිය යුතුවන්නේ මොන මුදල් වලින්? නම් කරලද විදේශීය මුදල් වලින්. යුවාන් වැඩ කරන අයට ලැබෙන්නේ යුවාන් වලින් පඩි. චීනයේ හොංකොං සලස්ම තමයි ශ්‍රී ලංකාවේ වරාය නගර සලස්ම බවට පත් වී තිබෙන. බොහෝ දට මුදල් ඒකකයේ යුවාන් අපේ රටේ ආර්ථිකයේ ඉතිරි වී තිබෙන කොඳුනු ආරටියත් මුළුමනින්ම බලවත් රාජ්‍යනිත දරන ප්‍රයත්නයක්. ඒ නිසා මේ පාර්ලිමේන්තුවේදී පරාජයට පත් කළ යුතු වගේම මේ රටේ පුරවැසියන් මේට එරෙහිව අඬක් නැගීම සඳහා කටයුතු කළ යුතු කිනි ස්ථාවරය ඉන්නෝ. කෙරින්ද මාගම වැලිවැටිය අවට සිදුවන දැවැන්ත පාරිසරික හානිය සමගි ජනබලවේගයේ විසින් දැඩි ලෙස හෙලා දකින බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ අද කෙරින්ද වැලිවැටිය නිරීක්ෂණය කිරීමට පැමිණි අවස්ථාවේදී. මේ මහා වැලිවැටිය කැණීම් කටයුතු වලට යොදා ගැනීම බරපතල පරිසර හානියක්, මිනිස් ජීවිතවලට හානියක්, මේ බල ප්‍රදේශයට හානියක්, සුනාමියෙන් මේ ප්‍රදේශය රැකගත්තු මේ වැලිවැටිය අපි ආරක්ෂා කරන්නට ඕන. අපි පැහැදිලිවම මේ වැලිවැටිය විනාශ කර දෙන්නට ඉඩ තබන්නේ නැහැ. මේක ස්වභාවික සම්පතක්. ඒ නිසා මේ සම්පත විනාශ කරන්නට කිසිසේත්ම අපි ඉඩ තබන්නට හොඳ නැහැ. වර්ග කිලෝමීටර් 7ක් මේ වැලිවැටිය කැණීම් කටයුතු කරන්නට දැන් මේ ඉන්දිය සමාගම බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම මේ ප්‍රදේශයේ කොටසක් ජනතාව රවට්ටලා තියෙනවා වරුවකට රුපියල් 4000 ගානේ එක පුද්ගලයෙකුට ගෙවීම් කටයුතු කරනවායි කියලා. වරුවකට රුපියල් 4000 නෙවෙයි වරුවකට ලක්ෂ 4ක් දුන්නත් මේ පරිසර විනාශය අපි තරයේ හෙලා දකිනවා. මේ පරිසරය ආරක්ෂා කරන්නට අපි සදාකාලිකව කටයුතු කරන්නට ඕන. මේ පරිසර සම්පතට අපි සදාකාලික ණයගැති වෙන්නට ඕන. මේ මහා සුන්දර පරිසරය විනාශ කරන පරිසර ගෝනිබිල්ලන්ට, පරිසර ඝාතකින්ට මේ රටේ තැනක් නැහැ, ඉඩක් නැහැ කියන එක මම කියන්න කැමතියි. විෂකාරක ආහාර ද්‍රව්‍ය සහ වත්මන් දේශපාලනික තත්ත්වය සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළව අදහස් කිහිපයක් දැන් මෙතෙක් කාලයක් අපි ඇත්තටම ජීවත් කරවන ආහාර වලට වඩා අපි අපේ ජීවිත කෙටි කරගන්න දේවල් වලට තමයි මේ රටේ ඉතිහාසයේ ඉඳලා පාලකයෝ අපේ ජනතාව වරුණු කරලා තියෙන්නේ. පොල් තෙල් වල දැන් වස විසය, හාල් මිලක් අහසට උසය, පොල් නැති කිරිබත් රස නැතිය අවුරුද්දට හිස් තැන කුසය. මේ විදියට රටේ ජනතාව රවට්ට නන්දන්නට තවදුරටත් අපිට ඉඩ දෙන්න බෑ. ඒ රවට්ටපු කාලය ඉවරයි. මීට කලිනුත් ඔය සමාගම් ගෙන්න ඔය පොල් තෙල් වර්ග. නමුත් ඇත්තටම අපේ රජයේ තමයි අදාළ පරීක්ෂණ කරලා මේ පිළිබඳව තත්ත්වයන් රටට අනාවරණය කළේ. පහුගිය රජයේ කාලෙත් එවැනි තත්ත්වයන් තිබුණා. ප්‍රමිති ආයතනයේ නිලධාරිනියක්ම කියද්දී තවත් විෂ සහිත ආහාර මේ වෙළඳ පොලේ තියෙනවා කියලා කියද්දී ඒක සොයාගන්න බැරි ආණ්ඩුවක් දැන් ආණ්ඩුව ඔහේ නන්නත්තර වෙලා යන අත යනවා.
අපේ රටේ කෘෂිකර්මාන්තයේ තියෙන සංඛ්‍යාලේඛන සියල්ල වැරදි කියලා මම හිතනවා. අපි මේ මෙච්චර නිෂ්පාදනය කළාද? හැමදාම අතිරිත්තයි කියනවා. හැබැයි අවුරුදු වෙනකොට අහල නැහැ. ඒ කියන්නේ මේ සංඛ්‍යාලේඛන බොරු අපි කරන්නේ. අපි අපිට බොරු කරනවා. එක සැරයක් රුපියල් 2500 ජීවත් වෙන්න පුළුවන් කියලා දැන් කියනවා මේ හාල් කිලෝ 3ක් ඇතිලු සති දෙකකට පවුලකට අපි මිනිස්සුද නැත්නම් මේ කුරුල්ලෝ දෙ කියන්නේ ওই විදියට හාල් කන්න විදි කියන්නේ බෑනේ ඇත්තටම දැන් විපක්ෂයෙන් අහන්න තියෙන්නේ ඒ අය හැමදාම පුරාජේරු කියනවා නමුත් ජනතාවට ලබා දුණු සහනයක් නැහැ ආණ්ඩුව ජනතාවාදී ආණ්ඩුවක් හැටියට අවශ්‍ය වෙලාවෙදී ජනතාවට අවශ්‍ය සහනය පැහැදිලිවම ලබා දෙන රජයක් මෙරටට ආනයනය කළ ඇෆ්ලොටොක්සින් අඩංගු පොල්තෙල් බහලුම් වලින් කොටසක් අද ප්‍රති අපනයනය කිරීම සඳහා නැවගත කෙරුණා. බාබ්‍රා නැමැති නෞකාවෙන් මෙම පොල්තෙල් බහලුම් මලේසියාව වෙතයි ප්‍රති අපනයනය කරනු ලැබුවේ. ඇෆ්ලොටොක්සින් නැමැති පිළිකාකාරකයේ අඩංගු බවට තහවුරු වූ මෙරටට ආනයනය කරන ලද පිරිපහදු නොකළ පොල්තෙල් මෙට්‍රික් ටොන් 105ක් අඩංගු බහලුම් අද දිනේ ප්‍රති අපනයනය කිරීම සිදු කෙරුණා. ඒ අනුව කටාන රිෆයිනරීස් නැමැති ආයතනය විසින් ආනයනය කර තිබූ මෙට්‍රික් ටොන් 105ක් පිරිපහදු නොකළ පොල් තෙල් නැවත අපනයනය සඳහා පියවර ගනු ලැබුවා. අද දින එම බහලුම් 6 මැලේසියාවට නැවත අපනයනය කිරීම සඳහා සූදානම් කර තිබූ බාබරා නැමැති නව අද උදේ 6:30ට SHG3 පරියන්තය වෙත ළඟා වුණා. ඒ අනුව අද උදේ 10ට පමණ මෙම බහලුම් 6 බාබරා නැමැති නව වෙත මේ අතර අද දිනේ පාරම්පරික පොල්තෙල් නිෂ්පාදකින් වෙළඳ මාත්‍ය බන්දුළු ගුණවර්ධන මහතා සහ රාජ්‍ය මාත්‍ය රසන්ත අලගේවන්න මහතා හමු වී සාකච්ඡාවක නිරත වුණා. විපක්ෂයේ මන්ත්‍රීවරු කව හිසතෙල් ගාන එකත් ප්‍රශ්නයක් කියලා. ඒ අය දන්නේ පොල්තෙල් වලින් නෙමෙයි හිසතෙල් ගන්න කියලා. අත්‍යවශ්‍ය භාණ්ඩ ගණනාවක් ආනයනය කළාට පස්සේ වරායින් බාලා සාම්පල් එක අරගෙන ඒවා පෞද්ගලික ගුදම් වලට යවනවා. මේක අඩුපාඩුවක්. ඒක අපි පිළිගන්න ඕනේ. ඒක නිවැරදි කරගතියි. මේ සෑම කන්ටේනර් එකක්ම මුත්‍රාජ වෙලේ අංගණයකට යවලා ඒ දීර්ඝකාලීන වැඩපිළිවෙළ විදිහට දැන් ඒක ක්‍රියාවලිය ආරම්භ කරලා තිබෙනවා. ඒ අනුව රේගුව, පොල්තෙල් සහ මිරිස් පරීක්ෂා කිරීමකින් තොරව එළියට ලබා දීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ අවුරුද්ද ඉවර වෙනකම් පිරිසුදු, මනුස්ස පරිභෝජනයට ඉතාම සුදුසු දේශීයව නිපදවන පොල්තෙල් බෝතලයක් රුපියල් 450කට සත්වස සහ සම්පකර ව්‍යාපාරය හරහා කිසිදු හිඟතාවයකින් තොරව පොල්තෙල් සපයන්න මේ සමස්ත ලංකා පාරම්පරික පොල්තෙල් නිෂ්පාදකයන්ගේ සංගමය සමග අපි ඉදිරි විනිමය කිවිසුමකට එනවා. දේශීය නිෂ්පාදකකරුවන්ට පුළුවන් විසකාරක නැතුව පොල්තෙල් නිෂ්පාදනය කරන්න. නැන කරුවන්ගේ පොල්තෙල් කවලම් කරන කළු කඩ මුදලාල්ල දැන් බය වෙලා. මේගොල්ලන් කතිකාවක් ඇති කරගෙන යන පොල්තෙල් නැහැ කියලා. අමූලික බොරුවක්. පොල්තෙල් කිසිම අඩුපාඩුවක් නැහැ. දේශීය පරිභෝජන අවශ්‍ය සුපිරිසුදු පොල්තෙල් අපේ කර්මාන්ත කරන ඕනතර නිෂ්පාදනය කරලා තියෙනවා. පොල්තෙල් ප්‍රතිඔපනයනය කිරීම සම්බන්ධයෙන් දඹුල්ල ප්‍රදේශයේදීද මාධ්‍ය හමුවකට එක්වමින් එක්සත් සහල් නිෂ්පාදකින්ගේ සංගමය මෙලෙස අදහස් පළ කර සිටියා. විස බීජනාශක කහටක විනාශ කරනවා පිළිකාකාරක තියෙන පොල්තෙල් ටික ප්‍රතිඅපනයනය කරනවා. ඒ කියන්නේ පැහැදිලිව මෙතනදී අර කහගෙන ආපු ව්‍යාපාරිකයට පාඩුවක් වුණාට ඒක ප්‍රශ්නයක් නෑ ඒක විනාශ කරලා දැම්මා. හැබැයි මේ පොල්තෙල් ගෙන ආපු ව්‍යාපාරිකයෝ ටිකගේ පොල්තෙල් ටික පිළිකාකාරක තියෙනවා කියලා කියද්දිත් විනාශ කරේ නැහැ. ඒ ටික ප්‍රතිඅපනයනය කරන්න උදුණා. පැහැදිලිව ඔය පොල්තෙල් ව්‍යාපාරිකෝ ඔය කණ්ඩායම මේ ආණ්ඩුවේ දේශපාලන ව්‍යාපාර සදා දැවැන්ත මුදලක් ඉදන් කළා තියි. ඒකයි ඔය ටික ප්‍රතිඅපනයනය කරන්න තියෙන්නේ. මෙරට ඉස්ලාමීය බැතිමතුන් අනිද්දා දිනේ සිට රාමසාන උපවාස මාසය ආරම්භ කරන බව කොළඹ මහා පල්ලිය නිවේදනය කර සිටියා. දැන් රටවට අපවත් කිහිපයක් කෙටියෙන්. එළඹෙන සිංහල හා හින්දු අලුත් අවුරුදු උත්සව සමයේ කොළඹ සහ තදාසන්න ප්‍රදේශයන්හි ආරක්ෂක කටයුතු තර කිරීම සඳහා ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී සහ යුද හමුදාපති ජෙනරාල් ශවීන්ද්‍ර සිල්වා මහතාගේ උපදෙස් පරිදි අද දින කොළඹ සහ අනිකුත් තදාසන්න ප්‍රදේශ ඉලක්ක කර ගනිමින් හමුදා ක්ෂණික විහිදුම් ජතුරුපැදි කණ්ඩායම් විසින් මුර සංචාර සිදු කරනු ලැබුවා. මේ හැකියාවක් ඇති යුක්‍රේන ජාතික කාන්තාවක් අපට හමු වුණා. ගාල්ල උඩවටුන ප්‍රදේශයේ සංචාරක හෝටලයක ගීත ගායනා කිරීමට පැමිණි අවස්ථාවකදී මෙලෙස ඇය හමු වුණේ. ගීත ගායනා හැකියාව ඇති ඇයගේ මිතුරියගේ හදිසි වියෝව දරාගත නොහැකිව දැඩි කම්පනයට පත් වූ මෙම යුක්‍රේන ජාතික කාන්තාව සිංහල ගීත ගායනා කිරීමට යොමු වූ බවයි අප වාර්තාකරු සඳහන් කළේ. Yeah.
මන්නාරමේ සිට ඉන්දියාවේ රාමේශ්වරම් දක්වා පිහිනව නව ආසියානු වර්තාවක් තිබූ රොෂන් අබේසුන්දර ගුවන් හමුදා ක්‍රීඩකයා අද දින පිළිගැනීමේ උත්සවයක් මාතර ඓතිහාසික බෝධින් වහන්සේ අභියසදී සිදු කෙරුණා. රාත්‍රියේ ප්‍රවෘත්ති ප්‍රකාශයේ මින් නිමවට පත්වන අප යලිත් හමුවන්නේ හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති තුලින්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.